හායි හායි කොහොමද? ඉතින් ඔන්න අද මායි මගේ බෙස්ටි යනවා ශීෂා ඩේට් එකට. යන තැන තමයි මෙන්න මෙතන අල් මන්සිල් කැෆේ ඇන්ඩ් ලොන්ජ් තියෙන්නේ ෂේක් සයිද් රෝඩ් එකේ. ඊට පස්සේ අපි ගියා. ගිහිල්ලා ෆොටෝස් ටිකක් ගත්තා. අරගෙන එහෙනම් උඩට යමු. මොකද අපිට ආස හිතුණා උඩ ඉන්න. උඩ කාම් ප්ලේස් එකක් සහ එතන ලස්සන විව් එකක් තියෙනවා. මෙතන ශීෂා එක්ක ප්‍රයිස් එක වුණේ ඩිරාම් 30ක්. ඒ වගේම අපි ඩ්‍රින්ක්සුයි ස්නැක්සුයි ගත්තා. ඒ ඔක්කොටම අපිට ගියේ ඩිරාම් 120ක් විතර. ඉතින් ඔයාලත් ගිහිල්ලම බලන්න. ඊට පස්සේ මෙතන ලස්සන ලස්සන තැන් තිබුණ ෆොටෝස් වලට. මෙන්න මෙයාට තමයි ශීෂා ඩේට් එකකට යන්න ලොකුම උවමනාවක් තිබ්බේ. ඉතින් අපි දෙන්න ඊට පස්සේ ලොකු කතාවකට වැටුණා අපේ ඉස්සරහට කරන්න තියෙන වැඩ ගැන. ඊට පස්සේ මම ගියා බලන්න වොෂ්රූම් එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් වොෂ්රූම් එකත් මෙන්න මේ විදිහට ලස්සනට හදලා තියෙනවා. එහෙනම් අදට ඇති ළමයි. ආය හම්බෙමු. Love you all. Bye bye.